සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් ඔයාලට මතක ඇති පහුගිය දවසකදී මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරා copyright සම්බන්ධව. ඉතින් ඒ වීඩියෝ එකේදී ගොඩ දෙනෙක් ප්‍රශ්න අහලා තිබ්බා. ඒ වගේම ඒ වීඩියෝ එකට ගොඩක් හොඳ ප්‍රතිචාරات ලැබිලා තිබ්බා. ඉතින් ඒ වීඩියෝ එකේදී ඔයාලා අහලා තිබ්බ ප්‍රශ්න කිහිපයකට උත්තර දෙන්න තමයි මේ episode එක අනිවාර්යෙන්ම කරන්නේ. ඉතින් ඒ copyright සම්බන්ධ episode එක නැත්නම් වීඩියෝ එක ඔයාලා තවමත් බැලුවේ නැත්නම් අනිවාර්යෙන්ම මම මෙතන කාඩ් එකක් සඳහන් කරනවා නැත්නම් ඩිස්ප්ලේ කරනවා. ඒක ක්ලික් කළා ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකට ජොයින් වෙන්න. මම end screen එකෙන් දාන්නම් ඒ වීඩියෝ එක. ඒ වීඩියෝ එක අනිවාර්යෙන්ම බලන්න. ඒක ඔයාලට අතිශය වැදගත් content එකක්. ඉතින් ඒ වීඩියෝ එකේදී ගොඩ දෙනෙක් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි ඔයාලා දැකලා තියෙනවද මෙන්න මේ විදිහේ informations ටිකක් සමහර වීඩියෝ description වල තියෙනවා. උදාහරණයක් විදිහට මම ඒ copyright ගැන කතා කරපු වීඩියෝ එකෙත් මෙන්න මේ විදිහට informations ටිකක් තිබ්බ නැත්නම් credits දීලා වගේ නිකන් අමුතු text ටිකක් තිබ්බා. ඉතින් ඇත්තටම ගොඩක් අය හිතන්නේ මේක copyright එකක් කියලා. ඇත්තටම මේක copyright එකක්ද? නැත්නම් මේක මොකක්ද? අපි අද මේ ගැන සම්පූර්ණයෙන්ම නිරවුල් කරගමු මේ වීඩියෝ එකෙන්. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න අනිවාර්යෙන්ම subscribe කරන්න. subscribe කළා නැත්නම් මොකද YouTube ගැන විතරක් නෙමෙයි Adobe Premiere සහ thumbnail හදන්නේ කොහොමද? Photoshop ගැන මේ වගේ ගොඩක් tutorials අපේ channel එකේ තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද episode එකට. මම SG Fernandes. ඉතින් ගොඩ දෙනෙක් මම කරපු copyright සම්බන්ධ වීඩියෝ එක බැලුවට පස්සේ මගෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි එයාලා use කරලා තියෙනවා කිව්වේ audio library එක. කියන්නේ YouTube audio library එකේ free use කරන්න පුළුවන් music. කිසිම copyright ප්‍රශ්නයක් නැහැ. CC content උත් නෙමේ. මේවා කිසිම ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන් ඒවා. හැබැයි මෙහෙම use කරපු ඒවටත් මෙන්න මේ විදිහේ tag එකක් add වෙලා කියලා ගොඩ දෙනෙක් මට කිව්වා. ඉතින් එයාලා අහලා තිබ්බ මේක copyright එකක්ද? මේකෙන් මොන වගේ damage එකක්ද එයාලගේ content වලට වෙන්න පුළුවන් මේ වගේ ගොඩක් දේවල් අහලා තිබ්බා. ඇත්තටම මේ tag එක මොකක්ද? මේකට කියන්නේ copyright ID match එකක් කියලා. මේ ID එක ඔයාගේ content description එකේ display වුණ පළියට මේක copyright එකක් වෙන්නේ නැහැ. මේක copyright එකක්ද නැත්නම් මේක මොකක්ද කියන එක තීරණය වෙන්නේ ඔයා use කරලා තියෙන ඒ music clip එක මත. ඉතින් මෙතනදී example එකක් විදිහට හිතන්නකෝ මම musician කෙනෙක් කියලා. මම musician කෙනෙක් විදිහට යම්කිසි track එකක් සින්දුවක් නිර්මාණය කරලා YouTube එකට upload කරනවා. ඉතින් මෙතනදී මගේ අවසරයකින් තොරව මගේ ඒ clip එක මගේ music එක වෙන කෙනෙක් එයාගේ වැඩකට use කරලා තිනවා. මෙතනදී normally අපේ YouTube channel එකේ අපේ content එකක් වෙන කෙනෙක් upload කරාම අපිට එන්නේ notification එකක් මෙහෙම content එකක් upload කරලා තියෙන එක කොච්චරක් දුරට match වෙනවද අපේ එකත් එක්කලා කියලා. අන්න ඒ විදිහේ notification එකක් එනවා. හැබැයි normal YouTuber කෙනෙක්ට වඩා විශේෂ වරප්‍රසාද ටිකක් හම්බ වෙනවා musician කෙනෙක් විදිහට YouTube එක තුල අපි වැඩ කරනවා නම්. එතනදී අපි මේ track එකට ගන්න ඕන decision එක මොකක්ද කියලා විශේෂයෙන් ඒ musicianට තෝරන්න පුළුවන්. මෙතනදී ප්‍රධාන වශයෙන්ම මම දන්න විදිහට options 4ක් තියෙනවා. ඉතින් මේ options 4 යටතේ ඒ musicianට action එකක් ගන්න පුළුවන් ඒ අදාළ track එක use කරපු channel එකට නැත්නම් ඒ content එකට මොකක්ද කරන්න කියලා. ඉතින් මෙතනදී artist කෙනෙක් විදිහට ගන්න පුළුවන් පළවෙනි action එක තමයි monetize. මෙතනදි ප්‍රධාන වශයෙන්ම වෙන්නේ මේ monetize කියන option එක තෝරලා claim එක අදාළ කෙනාට යවුවට පස්සේ ඒ අදාළ කෙනාගේ YouTube channel එකකින් ඒ content එක අයින් වෙන්නේ නැහැ. content එක block වෙන්නේ නැහැ. කිසිම දෙයක් වෙන්නේ නැහැ. හැබැයි ඒ කෙනාගේ description එකේ ඔයාර කලින් දැක්කා වගේ content ID එකක් add වෙනවා. ඒ වගේම තමයි එයා ඒ content එකෙන් උපයන මුදල සම්පූර්ණයෙන්ම හෝ කොටසක් වශයෙන් ඒ අදාළ ඔරිජිනල් ආටිස්ට් ට්‍රාන්ස්ෆර් වෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම මොනටයිස් කියන ඇක්ෂන් එකෙන් වෙන්නේ මෙන්න මේ දේ. ඒ කියන්නේ අදාළ කන්ටෙන්ට් එකෙන් උපයන මුදල අර ඔරිජිනල් ආටිස්ට් ට්‍රාන්ස්ෆර් වෙනවා. දෙවෙනි ඔප්ෂන් එක තමයි බ්ලොක්. එතනදී ආටිස්ට් හැකියාවක් තියෙනවා අදාළ channel එකට එරෙහිව ස්ට්‍රයික් එකක් රිලීස් කරන්න නැත්නම් ස්ට්‍රයික් එකක් content ID එකක් claim කරන්න. එතනදී ප්‍රධාන වශයෙන්ම ඒ අදාළ content එක එයාගේ YouTube channel එකෙන් සම්පූර්ණයෙන්ම delete කරනවා. ඒ වගේම සමහර වෙලාවට ස්ට්‍රයික් එකකුත් ඒ channel එකට වදින්න පුළුවන්. තුන්වෙනියට ආටිස්ට් කෙනෙක් විදිහට ගන්න පුළුවන් action එක තමයි permit. මේකෙදි මොකක්ද වෙන්නේ? මේ action එක select කරලා process කරාට පස්සේ අදාළ අර music එක use කරපු content creator ට මොකද වෙන්නේ? මෙතනදී ප්‍රධාන වශයෙන්ම අදාළ content එක delete වීමක් නැත්නම් ඒ channel එකට strike එකක් වැදීමක් කිසිම දෙයක් වෙන්නේ නැහැ.
හැබැයි එයාගේ description එකේ අර විදිහට content ID එකක් පෙන්නනවා. ඒ වගේම තමයි අර original artist එකට views කීයක් එනවද? ඒ වගේම මේකේ analytics කොහමද? මේ වගේ in details බැලීමේ හැකියාව තියෙනවා. මෙතනදී channel එකට කිසිම damage එකක් වෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට මම copyright ගැන කතා කරපු වීඩියෝ එකේ ඔයාලා දකින්න ඇති content ID එකක් තියෙනවා. ඒ ID එකත් හරියට අන්න ඒ වගේ ID එකක්. එහෙම කියන්නේ ප්‍රධානම හේතුව තමයි ඒ music එක මම අරගත්තේ YouTube audio library එකෙන්. ඔයාලට මෙන්න මේ බලා ගන්න පුළුවන් වෙන්නේ ඒ music එක. මෙතනදී music එක මට freely use කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඒක CC license එකක් යටතේත් නෙමෙයි register වෙලා තියෙන්නේ. හැබැයි මෙතනදී permit කියන action එක මට process වෙලා. මෙතනදී මගේ content එකට copyright එකක්, මගේ channel එකට ප්‍රශ්නයක් කිසිම දෙයක් වෙන්නේ නැහැ. මෙතනදී content ID එකක් display වීමක් පමණයි වෙන්නේ. ඉතින් මේ වගේ ප්‍රශ්නයක් ඔයාලටත් වෙලා තියෙනවා නම් ඔයාලා YouTube audio library එකකින් music අරගෙන තියෙනවා නම් මේ විදිහේ content ID එකකුත් ඇවිල්ලා තියෙනවා නම් කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මෙතනදී content ID එකක් display වීමක් විතරයි වෙන්නේ. artist කෙනෙක් විදිහට ඊළඟට නැත්නම් හතරවෙනියට ගන්න පුළුවන් action එක තමයි no policy. මේ action එක අරගෙන artist ඒ action එක process කරාට පස්සේ අදාළ channel එකට කිසිම දෙයක් වෙන්නේ නැහැ. හරියට අපි ඒ ස්ටෙප් එක ඉග්නෝ කරා වගේ දෙයක්. අය කියන්නේ අපි දන්නවා මෙයා යූස් කරලා කියලා. හැබැයි අපිට එයාට ප්‍රශ්නයක් දාන්න, එයාට against යන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. අන්න ඒ නිසා අපි ඒක ඉග්නෝ කරා වගේ වැඩක් වෙනවා. මෙතනදී channel එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේත් නැහැ. ඒ වගේම තමයි content ID එකක් අපේ description එකේ add වෙන්නේත් නැහැ. ඉතින් YouTube audio library එකේ music වලට තිබ්බ මේ no policy කියන ස්ටෙප් එක කලින්, ඒ කියන්නේ අපි මේ music use කරාට පස්සේ content ID එකක් කිසිම දෙයක් වදින්නේ නැහැ. අපිට freely use කරන්න පුළුවන්. හැබැයි දැන් අර permit කියන process එක යටතේ තමයි අපිට YouTube audio library එකේ music උත් ගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන්ම ඉදිරියේදී ඔයාලට YouTube audio library එකෙන් ගත්තා කියලා නැහැ. ඔයාලට content ID එකක් මෙතනදී add වෙන්න පුළුවන්. මෙතනදී කිසිම අවශ්‍යතාවයක් නැහැ ඔයා description එකේ credits දෙන්න මේ වගේ දේවල් කරන්න. ඒකට බය වෙන්න දෙයක්වත් නැහැ. මොකද මේක content ID එකක් display වීමක් විතරයි. ඉතින් මෙතනදී artist කෙනෙක්, ඒ වගේම අපි හිතමු record label එකක්, NCS වගේ ලොකු කම්පැනි එකක්, මේ වගේ ඕනම කෙනෙක්ට මියුසික් සම්බන්ධව වැඩ කරන ඕනම කෙනෙක්ට මේ ඇක්ෂන් ප්‍රොසෙස් කරන්න පුළුවන්. සමහර වෙලාවට මීට වඩා ඇක්ෂන්ස් තියෙන්න පුළුවන්. මම මේ දන්න ටික කිව්වේ, මම හොයාගත්ත ටික. ඉතින් මම හිතනවා මේ ගැන ඔයාලට පැහැදිලි අවබෝධයක් එන්න ඇති. ඉතින් ඒ වගේම තමයි මේ සම්බන්ධ දෙයක් ඔයාලා අනිවාර්යෙන්ම දන්නවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න. කමෙන්ට් සෙක්ෂන් එක ඕන වෙලාවක ඔයාලට විවෘතයි මේ ගැන කතා කරන්න. ඉතින් මම හිතනවා අර මගේ කොපිරයිට් ගැන කතා කරපු වීඩියෝ එකට ඇවිල්ලා තිබ්බ කමෙන්ට්ස් ගොඩකට අද උත්තර ලැබෙන්නේ නැති කියලා. ඉතින් බය වෙන්න එපා. content ID එකක් වැදිච්ච පමණින් එක copyright එකක් වෙන්නේ නැහැ. ඒක copyright එකක්ද නැද්ද කියලා තීරණය වෙන්නේ අපි free music එකක් දරන් තියෙන්නේ නැත්නම් copyright තියෙන music එකක්ද, ඒ වගේම ඒකේ original artist මොන වගේ කෙනෙක්ද, ඒ මතත් අපිට copyright එක වදිනවද නැද්ද කියන එක තීරණය වෙනවා. ඒ වගේම තමයි අපි හිතමු යම්කිසි විදිහකින් ඔයාට copyright එකක් වැදුනා කියලා මේ පාවිච්චි කරපු music එකකට. ඉතින් එතනදී ඔයාලට හැකියාව තියෙනවා මේ copyright එක dispute කරන්න. dispute කරලා ඔයාලට හේතු දක්වන්න පුළුවන්. ඔයා මේ music එක use කරේ ඇයි, මොකක්ද purpose එක, education purpose එකක්ද නැත්නම් ඒක review purpose එකක්ද, මේ වගේ ඔයාට හේතු දක්වන්න chance එකකුත් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් අපි dispute ගැන, copyright එකක් ඉවත් කරගන්න එක ගැන ඉදිරි වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලට තව මොනවා හරි YouTube ගැන දැනගන්න තියෙනවා නම් comment section එකේ add කරන්න. මම ඒ topics අනිවාර්යෙන්ම ඉදිරියේදී කතා කරන්නම්. ඉතින් අනිවාර්යෙන් අපි subscribe කරලා දිගටම set වෙන්න. YouTube ගැන විතරක් නෙමෙයි, Adobe Premiere Photoshop මේ වගේ ගොඩක් දේවල් අපි කතා කරලා තියෙනවා. ඉතින් අයිත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.